ජාතික විරෝධතාවයත් එක්ක උද්ඝෝෂණ ව්‍යාපාරයත් එක්ක සමස්ත රාජ්‍ය සහ පළාත් රාජ්‍ය සේවාව නියෝජනය කරමින් ලක්ෂ 16කට ආසන්න රාජ්‍ය සේවකයන් අද විවිධ තැන්වල මේ උද්ඝෝෂණ ව්‍යාපාරයත් එක්ක සම්බන්ධ වෙනවා දිස්ත්‍රික් ලේකම් කාර්යාලය ඉදිරිපිට ප්‍රාදේශීය ලේකම් කාර්යාලය ඉදිරිපිට අමාත්‍යංශ දෙපාර්තමේන්තු පළාත් සභා සංකීර්ණ මේ සියලු රාජ්‍ය ආයතන ඉදිරිපිට අද සංවර්ධන නිලධාරීන් රාජ්‍ය කළමනාකරණ සේවයට අයත් නිලධාරීන් ග්‍රාම නිලධාරීන් සමෘද්ධි කළමනාකරුවන් සමෘද්ධි සංවර්ධන නිලධාරීන් ඒ වගේම පළාත් පාලන ආයතන තාක්ෂණ නිලධාරීන් කම්කරු නිලධාරීන් කෘෂිකර්ම උපදේශක සේවාවේ නිලධාරීන් මේ සියලු දෙනා අද මේ උද්ඝෝෂණ ව්‍යාපාරයට එකතු වෙනවා අද දවල් මේ අධික බද්ද හමුවේ වැඩ කරන ජනතාවට ජීවත් වෙන්න බෑ අද මාසික වැටුපක් ලබන මේ සමස්ත දෙනාම අද දැවැන්ත අර්බුදයකට ලක් වෙලා තින්නේ මිනිසුන්ට හුස්ම ගන්න බැරි වෙන විදිහට අද දැවැන්ත පීඩනයක් බලපෑමක් එල්ල කරලා තිනවා අවම 20000ක දීමනාවක් හෝ වැටුප් වැඩි කිරීමක් කළ යුතුයි ඒ වගේම මේ වැඩි කිරීම 2024 ජනවාරි මාසේ වැටුපේ ඉඳලා ක්‍රියාත්මක කළ යුතුයි ඒ වගේම 108ක් මේ රටේ රාජ්‍ය සේවකයන්ගෙන් කපන්න මේ ආණ්ඩුව අයවැයදී ගත් යෝජනාව වහාම හකුලා ගත යුතුයි 2016 දී අහිමි කළ තේන පූර්ණ විශ්‍රාම වැටුප් හිමිකම යලි රාජ්‍ය සේවකයන්ට ක්‍රියාත්මක කළ යුතුයි කියන ඉල්ලීම වෙනුවෙන් තමයි මේ උද්ඝෝෂණ ව්‍යාපාරය අද දවසේ පවත්වන්නේ රටේ ලෝක සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න